ChatGPT භාවිතා කරලා කරන්න පුළුවන් අලුත් ව්‍යාපාර අදහසක් අරගෙන ආවා. ඉතින් මේක ඕනම කෙනෙකුට කිසිම මහන්සියක් නැතුව කරන්න පුළුවන්. මේ අදහස් තමයි ChatGPT භාවිතා කරලා YouTube නාලිකාවක් නිර්මාණය කිරීම. ඉතින් මේක කරන්නේ කොහොමද කියන එක ගත්තොත් මේක ඔයාලට ඕනම ෆීල්ඩ් එකකට හිස්ට්‍රි වෙන්න පුළුවන්, ටෙක් වෙන්න පුළුවන්, සයන්ස් වෙන්න පුළුවන්, ආර්ට් වෙන්න පුළුවන්, පර්සනල් ඩෙවලොප්මන්ට් වෙන්න පුළුවන්. ඉතින් මේ ඕනම ෆීල්ඩ් එකකට අදාළ කන්ටෙන්ට්ස් ඔයාලට ක්‍රියේට් කරගන්න පුළුවන් ChatGPT එකට කියලා. ඉතින් ChatGPT එකට ගිහිල්ලා ඔයාලට අවශ්‍ය වචන ප්‍රමාණය දීලා මේකට ස්ක්‍රිප්ට් එකක් ක්‍රියේට් කරලා දෙන්න කිව්වම ChatGPT එකෙන් ඔයාලට ස්ක්‍රිප්ට් එකක් ක්‍රියේට් කරලා දෙනවා. ඉතින් ඊට පස්සේ මේ ස්ක්‍රිප්ට් එකට voice over එකක් කරගන්න පුළුවන්. ඔයාගාව දැක්කම තියෙන Microsoft Edge browser එක භාවිතා කරලා. ඉතින් මේකේ තියෙන voice tool එක සහ ඔයාලට extension එකක් add කරගන්න වෙයි, install කරගන්න වෙයි voice record එකක්. ඉතින් මේ extension එකෙන් ඔයාලට මේ අවශ්‍ය විදියට voice එක create කරගෙන මේක record කරගන්න තියෙනවා. ඊට පස්සේ ඔයාලට මේ වීඩියෝ එකට අවශ්‍ය images, animations, video clips මේ වගේ දේවල් වලට free හොයාගන්න පුළුවන් Google search කරලා. ඊළඟට ඔයාලට මේකට background music එකක් වගේ add කරගන්න පුළුවන්. ඉතින් මේකට ඔයාලට හරිම සරලවම පුළුවන් YouTube library එකෙන් ගිහිල්ලා download කරගන්න. ඊළඟට ඔයාලට තියෙන්නේ මේ ඔක්කොම ටික එකතු කරලා Filmora වගේ එහෙම නැත්නම් Premiere Pro වගේ software එකක් භාවිතා කරලා මේ වීඩියෝ ක්‍රියේට් කරගන්න. මම recommend කරනවා Filmora වගේ එකක්. හරිම ලේසි. ඉතින් ඔයාලට මේකට ගිහිල්ලා මේ voice over එකයි මේ තුන එකතු කරලා ඔයාලට මේ අදාළ වීඩියෝ ක්‍රියේට් කරගන්න පුළුවන්. ඊළඟට ඔයාලා මේකට subtitles දාන්න බලාපොරොත්තු වෙනවා නම් ඔයාලට තියෙන්නේ Veet කියලා site එකක් තියෙනවා. මේ site එකට ගිහිල්ලා මේක වීඩියෝ අප්ලෝඩ් කරලා ඊට පස්සේ ඔයාලට මේ subtitle file එක download කරගන්න පුළුවන් SRT file එක. ඊට පස්සේ ඔයාලට මේ subtitles මේ වීඩියෝ edit software එකෙන්ම add කරන්න පුළුවන්. එහෙම නැත්නම් YouTube එකට upload කරලා ඊළඟට මේකට subtitles add කරන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක publish කරද්දී YouTube වල අවශ්‍ය වෙන captions, keywords මේ හැම දෙයක්ම hashtags මේ වගේ හැම දෙයක්ම ඔයාලට ChatGPT එක හරහා ලබා ගන්න පුළුවන්. ඉතින් දැන් මොනවද බලන් ඉන්නේ? මොකක් හරි content එකක් මොකක් හරි topic එකක් හොයාගෙන දැම්ම පටන් ගන්න. ජය වේවා.